අම්මගේ පපුවට තුරුළු කරගෙන ආදරයෙන් දරුවගේ හිස පිළිමදිමින් කියන්න අද ඔයාව මේ විදිහට මගේ පපුවට ලං කරගෙන ආදරයෙන් තුරුළු කරගෙන ඉඳියට ඔයාට කියන්නේ පුතේ එකම එක දෙයයි. අද ඔයාව මේ විදිහට මගේ පපුවට ආදරයෙන් තුරුළු කරගෙන ඉඳියට කවදා හරි දවසක ඔයාගේ අම්මා අසරණ වෙලෙ ඇඳට වැටි මගේ දුවේ. අද ඔයාව මගේ පපුවට ලං කරගෙන ආදරෙන් ඔයාගෙන් ඉල්ලන්නේ එකම එක දෙයයි. මගේ රත්තරන් පුතේ අම්මා වයසට ගියලාට ඔයාගේ අම්මව මහපාරට ඇදලා දාන්න එපා පුතේ. අම්මා අසරණ වෙච්ච දවසට ඔයාගේ අම්මව අනාථ මඩමට ගිහින් දාන්න එපා පුතේ. මට මේ ලෝකෙ තියෙන වටිනාම වස්තුවයි මේ ජීවිතේ තියෙන තුරාවට දුකක් දෙන්න එපා පුතේ. අම්මව රකින්න දිවි තියෙන තුරාවට ඔයාගේ ස්තිකාගේ දවසක ඔයා අසාන්ත බැඳලා මාව දාලා යන බව මම දන්නවා. අඩු ගානේ මාසෙකට වතාවක්වත් අම්මව බලන්න නැවිදින් යන්න. එයයි ඔබේ මා ලබන එකම සැනසීම. ජීවිතේ තියෙන තුරාවට දුකක් දෙන්න එපා පුතේ. ඔයාගේ අම්මව රකින්න පණ වගේ. මගේ රත්තරන් පුතේ මේ ලෝකයේ අම්මා කෙනෙක් විඳින දුක වෙන කිසිම කෙනෙකුට ඉවසන්නට බෑ. ඒ නිසා කවදා හරි දවසක මම වයසට ගිහිල්ලා අසරණ වුණාම ඔයාගේ පිටිපස්සේ කුංචි පැලක් කඩවලා දෙන්න. මම මේ කුංචි පැලට වෙලා ඔයා විහායන දාන සතුටින් බලාගෙන ඉන්නම්. මගේ චූටි දුවේ ඔයාට පුළුවන් නම් සතියකට සැරයක් මාසෙකට වතාවක්වත් මාළඟට ඇවිත් මට සම්පූර්ණයි පතේ එක්ක බක්කටක් කවන්න. මගේ රත්තරන් පුතේ එයයි මා ඔබෙන් ලබන එකම සතුට සැනසීම. ජීවිතයේ තියෙන තුරාවට දුකක් දෙන්න එපා දුවේ. ඔයාගේ අම්මව දරුවෙක් වගේ බලාගන්න. හැම අම්මා කෙනෙක්ම තමන්ගේ ආදරණීය දරුවන්ගේ හිස පිළිමදින් අම්මා කෙනෙක් දරුවෙක්ව හදන්න වඩන්න කොච්චර දුකක් විඳිනවද කියලා දෙන්න හැම අම්මා කෙනෙක්ම තමන්ගේ දරුවන්ව තුරුලට අරගෙන හිස පිළිමදින් මෙහෙම කියලා දෙන්න. ඔබ වෙනුවෙන් ඔබේ අම්මා මේ විශාල දුකක් විඳා කියලා. දස මාසයක් කුසේ දාරා දීකල මගේ පුතේ සිරුරේ කිරට පෙරා
නුඹට පෙව්වා දුවේ මගේ සිනහස හිතේ උතුරනවා පුතේ කලවරදට ගමන් නැති පුංචි කාලේ පුතේ කවදාවත් තරහවෙන්න එපා චූටි දුවේ මගේ සිනහස හිතේ උතුරනවා පුතේ බැරි වුණාම අම්මාට සලකනවාද පුතේ බත් කාට අනරාමට කවනවාද දුවේ සෝදලා ගත්තේ නාවනවාද පුතේ සෝදලා ගත්තේ නාවනවාද දුවේ මහලු මඩමේ මහපාරේ තනිකරදා පුතේ යන්න එපා කවදාවත් නුඹේ අම්මාව දුවේ ගිපිතු පස පිලේ ඉන්නේ මිසිතලේ ගිපිතු පස පිලේ ඉන්නේ මිසිතලේ මගේ සිනහස හිතේ උතුරනවා